අපි අද බලමු කොහොමද ඩිසයිනින් වලට බිල්ඩ් එකක් කරගන්නේ කියලා. ඩිසයිනින් කියලා කොහොම Photoshop, CorelDRAW, InDesign, Illustrator වද මේ software වලට optimize වෙන්න PC එකේ අදාළ components ටික ගලප ගන්න කියලා. ඉතින් මුලින්ම monitor එක ගැන කතා කරොත් එහෙම ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම 1080p monitor එකකට යන්න IPS panel එකක් තියෙන. මොකද ඔයගොල්ලෝ ප්‍රොෆෙෂනල් ෆොටෝග්‍රැෆර් කෙනෙක් නම් ප්‍රොෆෙෂනල් විදියට මේ දේවල් කරනවා නම් ඔයගොල්ලන්ට හොඳ ඒ ෆොටෝ එක ඔයගොල්ලෝ එඩිට් කරන ෆොටෝ එකක් එඩිට් කරනවා නම් ඒ ෆොටෝ එකේ තියෙන සියුම් ස්ථාන බව හොඳින් බල එඩිට් කරන්න ඕනේ. ඉතින් ඒ නිසා හොඳ මොනිටර් එකකට යන්න අඟල් 22 එතනින් එහා හරි අවමේ අඟල් 22 වගේ මොනිටර් එකකට යන්න පුළුවන් නම් ගොඩක්ම හොඳයි. ඊට පස්සේ ප්‍රොසෙසර් එක ගැන ගත්තොත් එහෙම ප්‍රොසෙසර් එක නම් ලොකු ප්‍රොසෙසර් එකක් අපිට අවශ්‍ය නැහැ. උපරිම කෝස් 7ක් තියෙන ප්‍රොසෙසර් එකක් තිබ්බහම අපිට හොඳටම ඇති. මොකද මේ softwares වලින් ලොකු processing power එකක් තියෙන වැඩ වෙන්නේ නැහැ. අපි හිතමු Photoshop ගත්තොත් එහෙම Photoshop open කරලා ෆොටෝ එකක් Photoshop වලට import කරගත්තායින් පස්සේ ඉතාමත් සියුම්ව හිමීට බලමින් තමයි මේ ෆොටෝ එක edit කරන්නේ. ඒ නිසා ලොකු processing power එකක් අපිට අවශ්‍ය නැහැ. උපරිම කෝස් 7ක් තියෙන processor එකක් ගත්තාම අපිට හොඳටම ඇති. ඊට පස්සේ අපි බලමු motherboard එක ගැන ගත්තොත් එහෙම motherboard එකක් ඕගොල්ලන්ට processor එකට ගැලපෙන motherboard එකක් තෝරගන්න පුළුවන්. ඒ කිසි අවුලක් නැහැ. ඒ වගේම ඕගොල්ලන්ට අවශ්‍ය RAM port ගන්න සහ අවශ්‍ය M.2 drives mount කරන්න අවශ්‍ය ඒ mount තියනවා නම් ඕගොල්ලන්ට ඒ අදාළ motherboard එකක් තෝරගන්න පුළුවන්. එතනින් ගියාම RAM එක ගැන ගත්තොත් එහෙම RAM එක අවම RAM එක 8GB වත් තියාගන්න පුළුවන් නම් ගොඩක්ම හොඳයි. 8GB අවමයක් විදියට 16GB උපරිමයක් විදියට තියාගන්න පුළුවන් නම් හොඳ performance එකක් ඕගොල්ලන්ට අරගන්න පුළුවන් මැෂින් එකේ. ඊට පස්සේ අපි hard drive එක ගැන කතා කරොත් එහෙම ඕගොල්ලෝ ඩිසයිනින් වලට build එකක් කරනකොට ඕගොල්ලෝ normal mechanical hard drive එකකුයි ඒ වගේම SSD එකක් SSD එකකට යන්නේ නැතුව M.2 drive එකක් හරි NVMe drive එකක් හරි තියාගන්න පුළුවන් නම් ගොඩක්ම හොඳයි. NVMe drive එකකට යන්න අත්‍යවශ්‍ය නැහැ. M.2 drive එකකට ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම යන්න. මොකද ඕගොල්ලෝ ප්‍රොෆෙෂනල් විදියට මේක කරනවා නම් ඕගොල්ලෝ බෙඩින් එකක් කරනවා නම් ඕගොල්ලන්ට ගොඩක් වෙලා ඉන්න බෑ මේ softwares load වෙනකන්. ඒ වගේම Windows load ලා machine එක on වෙනකන් ඕගොල්ලන්ට බොහෝ ඉක්මනට වෙනවා නම් ගොඩක් හොඳට කාලය ඉතුරු කරගෙන ඕගොල්ලන්ට වෙඩින් එකේ වැඩ ටික ફોකස් කරලා කරන්න පුළුවන්. ඒ නිසා ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම OS එක සහ ඒ අදාළ softwares ටික තියාගන්න. M.2 drive එකක්වත් අනිවාර්යයෙන්ම භාවිතා කරන්න. ඒ වගේම ඕගොල්ලෝ ෆොටෝස් ටික සහ අන්තිම අවුට්පුට් එක ඕගොල්ලෝ එඩිට් කරලා ඒ ගන්න ෆොටෝස් ටික තියාගන්න mechanical hard disk එකක් පාවිච්චි කරන්න 1TB වගේ. ඊළඟට අපි power supply එක ගැන ගත්තොත් එහෙනම් power supply එක මම කලින් වීඩියෝ එකක් කරලා ඇති කොහොමද සිස්ටම් එකකට අවශ්‍ය power supply එකක් තෝරගන්නේ online power calculator එකක් භාවිතා කරලා. ඉතින් මම ඒකේ link එකක් පල්ලෙහින් දාන්නම්. ඒ වීඩියෝ එකකින් ඕගොල්ලන්ට ගියන් පස්සේ අදහසක් ගන්න පුළුවන් කොහොමද build එකකට අවශ්‍ය power supply එකක් තෝරගන්න කියලා. ඉතින් ඒ වීඩියෝ එකේ ඇති online පොඩි software එකක්. ඒ software ගන්න මෙතන website එකක්. මේ website එකට ගිහිල්ලා ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ system එකේ requirements ඒ site එකට දුන්නායින් පස්සේ ඕගොල්ලන්ට ඒ ඕගොල්ලෝ system එකට අවශ්‍ය power supply එකක් තෝරගන්න කියලා. ඉතින් ඔයගොල්ලෝ 80+ rating එකක් තියෙන branded power supply එකක් අනිවාර්යයෙන්ම දාන්න. මොකද මේ editing වැඩ කරද්දී ඕගොල්ලොන්ට ස්ටුඩියෝ එකක් නම් ඕගොල්ලෝ කරන්නේ සමහර වෙලාවට පැය 6-7 දවසට use කරන්න පුළුවන් කම්පියුටර් එකක්. ඉතින් එතකොට ඕගොල්ලොන්ට යන power bill එක ගැන හිතන්න ඕන නිසා අනිවාර්යයෙන්ම 80+ rating එකක් තියෙන branded power supply එක භාවිතා කරන්න. ඉතින් ඊළඟට අපි graphics card එක ගැන ගත්තොත් එහෙම graphics card එකක් ඕගොල්ලන්ට අත්‍යවශ්‍යම නැහැ මේ දෙයට. Intel on-board graphics තියෙන processor එකක් භාවිතා කරා නම් හොඳටම ඇති. ඕගොල්ලෝ Photoshop වල 3D වගේ කරනවා නම්
ග්‍රෆික් කාඩ් එකක් අවශ්‍ය වෙනවා. නමුත් වෙඩින් ෆොටෝග්‍රැෆර් වල සහ ෆොටෝග්‍රැෆර් වල 3D යූස් කරන්නේ නැහැ. ඒ නිසා ඔයගොල්ලන්ට ඔන් බෝඩ් ග්‍රැෆික් කාඩ් එක හොඳටම ඇති. තව ඔයගොල්ලන්ට performance එකක් ගන්න අවශ්‍ය නම් ඒ වගේම හොඳ resolution එකකින් වැඩ කරගන්න අවශ්‍ය නම් ඔයගොල්ලන්ට GT 1030 වගේ VJ එකට යන්න පුළුවන්. ඊට වඩා අඩු GT series එකේ VJ එකට ගියා ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයගොල්ලන්ට VJ එකක් අවශ්‍ය නැහැ. මේ ෆොටෝ රීටචින් වලට ඔයගොල්ලන්ට Intel onboard VJ එකෙන් ඔයගොල්ලන්ගේ මේ වැඩ ඉතාමත් හොඳටම කරගන්න පුළුවන්. ආයිත් ඊළඟට ඔයගොල්ලෝ මැෂින් එකේ කේසින් එක මිලදී ගණිතය පොඩ්ඩක් හිතන්න ඕන දෙයක් තමයි ඔයගොල්ලන්ට ස්ටුඩියෝ එකක් කරගෙන යනවා නම් ඔයගොල්ලොන් CD වලට සමහර වෙලාවට ෆොටෝ අවුට්පුට් එකක් ගන්න අවශ්‍ය වෙනවා. ඉතින් එතකොට සමහර දැන් අලුතෙන් එන කේසින් වල DVD drive එකක් දාන්න බෑ. ඒ කොටස අයින් කරලා තියෙන්නේ. ඉතින් ඒ ගැනත් හිතන්න. එතකොට ඒක ඒ DVD drive එක mount කරගන්න පුළුවන් කේසින් එකක් ඔයගොල්ලෝ තෝරගන්න. අයිති ඔයගොල්ලන්ට තාම පහසු මිලකට හොඳට ඒ components ටිකම ඇඩ් කරලා හොඳ PC build එකක් කරගන්න අවශ්‍ය නම් ඔයගොල්ලෝ බටපොළ Orion computer එකට ගියොත් හොඳම සුපිරිම build එකක් ඒ අයියට කියලා කරගන්න පුළුවන්. හරි මම හිතනවා ඉතින් ඔයගොල්ලන්ට අදහසක් එන්නේ නැති කියලා කොහොමද ඩිසයිනින් වලට PC build එකක් කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.